දැන් කලින් සිලබස් එකේ තිබ්බා. පිළිකා ගැන තිබ්බා චූට්ටක්. වාක්‍යයක් දෙකක් වගේ නිකන් සෛල විභාජනයේ කොටසේ. මේ සැරේ සිලබස් එකේ මේක වෙනම සෙට් එකක් විදිහට දැම්ම එක හොඳයි. නරකක් නෑ. සර්ට හොඳ ඇති අපිට නම් නරකයි ඉතින්. නෑ ඔයාලට හොඳ බව දැන් මම තේරුම් කරනවා කියලා දෙනවා. සාමාන්‍යයෙන් මේ ගුරුවරයෙක් මේ පාඩම් උගන්වනකොට මේවා දරුවන්ගේ ජීවිතවලට බද්ධ කරලා ඉගන්නුවේ නැත්තම් තේරුමක් නෑ. මේවා මොනම කුඩ නැත්තම් දාන්නේ. ඔයාලගේ ජීවිතවලට ගලප ගන්නවා කියලා කියන්නේ පිළිකාව හදාගන්න එක නෙමෙයි. මේ ගලපනවා කියලා කියන්නේ ඔයාලා මේක ගන්න ඕන. මුළු හිතෙම මුළු හදවතෙම ගන්න ඕන. දැන් අහගන්නකෝ වෙන සෙල්ලම දැන් මම දැන් කලින් කිව්වේ දැන් සත්තුන්ගේ ඇඟේ සෛලයක මොකක් හරි විකෘතියක් වුණ ගමන් විකෘතියක් කියලා කියන්නේ මේ සෛලය ඉන්න ඕන විදිහ නෙමෙයි දැනට ඔයාලා තේරුම් ගන්න මොකද විකෘති ගැන පුතේ පස්සේ අපි ඉගෙන ගන්නවා 7 වෙනි එකේ හරිද සෛලය දැන් ඉන්න ප්‍රකෘති තත්ත්වය නෙවෙයි සෛලේ ඉන්න ඕන විදිහ නෙවෙයි ඒ සෛලය චුට්ටක් ඊට වඩා වෙනස් වෙනවා මොනයම් හෝ අහිතකර පැත්තකට වෙනසක් වුණොත් ඒක අපේ ඇඟට අහිත කරයි. ඒතර සෛලයේ ඉන්න ඕන විදිහට නෙමෙයි වෙන විදිහකට වෙනස් වුණ ගමන් අපි කියනවා විකෘතියක්. සරලව එහෙම හිතන්නකෝ. එතකොට මේ ඔය විකෘතියකට ලක් වුණ සෛලයක් ටක් ගාලා අපේ ඇඟෙන් අඳුන ගන්නවා. සෛලය හැදෙන්නේ සෛල විභාජනයෙන්නේ. කලින් පැවති සෛලයක් බෙදිලා හැදෙන්නේ. ඒ හැදෙනකොට මොන හරි අප්සෙට් එකක් ඔබ්ලික් එකක් ගියොත් අපේ ඇඟ මෙයාව අඳුන ගන්නවා. අඳුනගෙන සුදුරු දිරාණු එහෙම ඇවිල්ලා මෙයාව විනාශ කරනවා. පුළුවන් තරම් ගේමක් දෙනවා මෙයාකව විනාශ කරන්න. නැත්තම් අලි කරදරයක් වෙන්නේ පස්සේ කාලෙක. අර නියපොත්තෙන් කඩන්න බලනවා. ඊට පස්සේ ඒත් බැරි වුණොත් මේ සමහර විකෘති සෛල හරි කපටි. හරි කපටි. මේගොල්ලෝ හරි දක්ෂයි අපේ ඇඟේ අර ප්‍රතිශක්තිකරණ පද්ධතියට අහු නොවි ඉන්න. මුන් වෙන දක්ෂයි. ඒකට වෙන එක ක්‍රියාමාර්ග යොදන ප්‍රතිශක්ති පද්ධතියට අහු නොවි ඉන්නවා. හැබැයි ඒ වගේම මේගොල්ලෝ හරි නිකන් හරි අසහනෙන් ඉන්නේ. නිතර බලන්නේ ප්‍රජනනයේ දෙන්න. අපේ ඇඟේ සෛල වෙනම ප්‍රජනනයේ දෙන්නේ ඇඟ ඇතුලේ. එහෙම වෙන්නේ හරිද? එහෙම වෙන්නේ නැහැ. මම දන්නවා දැන් උඹලා හිතන ඒවා. ඒක නෙමෙයි මම කියන්නේ. මේගොල්ලෝ කැමති බෙදෙන්න. පුදුම මේ උණක් තියෙන්නේ. පුදුම විදිහට ආසයි බෙදෙන්න. ඉතින් මේ විකෘතියට ලක් වෙච්ච බොහෝ සෛලවල බෙදීමේ වේගය, ගුණනේවීමේ වේගය අතිශයින් වැඩි. පුදුම විදිහට බෙදෙනවා. බෙදි සෛල ගුලියක් හදනවා. ඒ ගුලිය තමයි අර්බුදය. එහෙම බෙදිලා හදන ගුලිය තමයි අර්බුදය. දැන් ඔය පිළිකාවක වුණත් මුල් අවදිය පොඩි ගැටයක් වගේ තමයි අහුවෙන්නේ. හරිද? නිකන් සෛල ගුලියක්, මස් ගුලියක්. ඔයාලට තේරෙන භාෂාවෙන් මම මේ කියන්නේ. ඔයාලා තාම මේ සිලබස් එක ලොකුවට ඉගෙනගෙන නැහැ නේ. එතන මේ මස් ගුලිය භයානක වෙන්නේ කොහොමද දන්නවද? ඒ මස් ගුලියේ එහෙම නැත්නම් අර්බුදේ මස් ගුලිය කියලා එහෙම ලියන්න විභාගෙට ඒ අර්බුදයේ අපි එකට කියන අර්බුදය ටියුමර් එකක්. ඒකේ තියෙන සෛල ගැලවි රුධිර වාහිනිය ඔස්සේ තැන් වලට යනවා ඇඟේ. ඇඟේ තැන් වලට යනවා. ගිහින් ඒ තැන් වල වෙනම අර්බුද හදනවා. අන්න ඒකයි කේස් එක. ඕකනේ උපමාවට ගන්නකො මෙහෙම. පොල් වත්තක් මැද්දෙන් ගඟක් ගලනවා. ගලනකොට මේ පොල් වත්තේ දැන් පොල් වත්ත තමයි ටියුමර් එක. පොල් ගෙඩි තමයි ටියුමර් සෙල්ස්. මේ අපි කියන මේ විකෘති වෙච්ච සෛල. ඒවා අර ගඟට වැටෙනවා. දැන් ගඟ තමයි රුධිර වාහිනිය. දැන් මේ ගඟ ගලන්නේ කොහේටද? අර පොල් වත්තේ වැටෙන පොල් හැම එකම ගඟ දිගේ ගිහින් ඒ තැන් වල පැලවෙනවා. ඉක්මනට ව්‍යාප්ත වෙනවා. අපේ ඇඟේ ව්‍යාප්ත වෙනවා. අන්නේ විදිහට දරුවනේ මේ අර්බුදයේ ව්‍යාප්ත වුණ ගමන් අපි කියනවා පිළිකාව. කැන්සර් එක. මේක ආපහු නවත්තන්න පුළුවන් මට්ටමකට එන්නත් පුළුවන් බැරි මට්ටමකට එන්නත් පුළුවන්. කැන්සර් එක. ඉතින් මේ කැන්සර් එකක් ඇති වෙන්නේ එතකොට පළවෙනිම කාරණේ තමයි විකෘතියට ලක් වීම. සෛලයක් විකෘති වෙනවා. ওই විකෘතියට ලක් වෙන්නේ විකෘති කාරකයක් අපේ ඇඟට ඇතුල් වුණාම. සෛල විකෘතියට ලක් කරන්න පුළුවන් මොකක් හරි කිමිකල් එකක්. සමහර කිරණ වලිනුත් පුළුවන්. මොන හරි රසායන ද්‍රව්‍යයක් අපේ ඇඟට ඔය දරුවෝ දන්නවද? මම එකයි කිව්වේ මේක ඔයාලට බද්ධ වෙන්න මම උගන්වන්න ඕන කියලා. ඔයාලා දන්නවද? දැනට තියෙන අපි කන බොනේ වගේ 80%ක්ම විකෘතිකාරක. අපිට බේරෙන්න බෑ ළමයි දැන්. මෙහෙම ගියොත් අනාගතයේ මිනිස්සු මැරෙන්නෙම පිළිකා වලින්. ස්වභාවික මැරෙන්නේ අඩු වෙනවා.
ස්වභාවික මරණ අඩු වෙලා පිළිකාවෙන්ම තමයි මැරෙන්න වෙන්නේ. මල මගුලක් වෙන ඉස්සරහට මෙහෙම ගියොත්. දැන් දරුවට පිළිකාව දෙන්නේ අම්මා. අම්මට පිළිකාව දෙන්නේ දරුවා. සහෝදරයට පිළිකාව දෙන්නේ සහෝදරිය. ඒ මට්ටමට අපි පිළිකා බෙදන අය වෙලා. පුදුම ඔයාලා කියන්නේ අපි පුදුම රිස්ක් එකක ඉන්නේ පුතේ හොඳේ. මම දැන් කියලා දෙනවා පිළිකා එහෙනම් මතක තියාගන්නකෝ. අපේ ඇඟේ පිළිකාව ඇති වෙන්නේ විකෘතියක් නිසා. විකෘතිය ඇති වෙන්නේ කොහොමද? අපේ ඇඟට අපි විකෘති කාරක දෙයක් ඇතුල් කරගන්නවා. ඉතින් ප්‍රබල විකෘති කාරකයක් තමයි දෙයිහාමුදුරනේ MSG මොනෝසෝඩියම් ග්ලූටමේට්. MSG. මෙහෙම කිව්වට දන්නේ නැහැ. එතකොට හිතෙන්නේ නිකන් RPG එකක් වගේ කෙලලා අරින්න පුළුවන් බෙල්ල ගලවිලා යන්න කියලා හිතෙන්නේ. MSG කිව්වහම හිතෙන්නේ. අජිනමොටෝ. ඔය ඉස්සර මට මතකයි ඇඩ් එකක් දැම්ම අජිනමොටෝ චුට්ටක් දැම්මම බලන්නකෝ ගගා. දැන් මාධ්‍ය මෙහෙවන අය සමහර අය හොඳයි. සමහර අය නම් නිරේම්මයි නවතින්නේ. ඇයි මිනිසුන්ට මරණය බෙදනවා සල්ලි වලට. සල්ලි නිසා මරණය බෙදනවා මිනිසුන්ට. විලිලැජ්ජ වෙන්න ඕන. ඔයිට වඩා හොඳයි හිඟා කෑවනම් පාරක් අයින්. මේ දුක කියන්නේ සමහර ක්‍රිකට් ක්‍රීඩකයෝ නලු නිලියෝ රෙදිත් ඇඳන් රෙදි ඇඳන් කරන්න පුළුවන් ඒවා නෙමෙයි. රෙදිත් ඇඳන් මේ පිළිකා ජනක ඒවා ප්‍රමෝට් කරනවා. මේ ගන්න කියනවා මේක. මාත් මේක ගහලා තමයි කියනවා මේ ක්‍රිකට් ගහන්නේ. ඒක තමයි වෙලා තියෙන්නේ. දෙක තමයි වෙලා තියෙන්නේ. බෝලේ පස්සෙන් දුවනවා. බෝලේ වැටෙනවා උදිකටම දුවනවා. මන් දන්නේ ඇඟට පණක් එන්න විදියක් නැහැ මේ මගුල්නේ ප්‍රමෝට් අර තමන් බෙදන දේනේ තමන්ට ලැබෙන්නේ. විපාක එනවා. ඉතින් මේ මන් දන්නේ ඉතින් ඒ කොහොම මොන හිතින් කරනවද කියලා අජිනමොටෝ. ඔයදරෝ දන්නවද දැන් ඔය සයිවර් කඩවල ගොඩාක් ඔය මේ තියෙන ඔය ෆ්‍රයිඩ් රයිස් කියනවා. සයිවර් කඩ පැත්තකින් තියන්නකෝ. මේ මිනිස්සු මේ කමන්නේ. කමන්නේ නැත් නෙමෙයි. කවුරු කරත් වැරදි. මහා ලොකු රෙස්ටොරන්ට් පවා බොහෝ වෙලාවට ෆ්‍රයිඩ් රයිස් එකට ඔය දා නාසි ගොරන් කියලා කියනවා. අරක කියනවා මේක කියනවා දාලා ගුඩකට MSC දානවා. අජිනමොටෝ දානවා. දාලා දෙන්නේ. දැන් සමහර ඔය කොළඹ පැත්තේ එහෙම ගෙවල් හුරු වෙලාම ඉන්නේ රැට පිටෙන් කන්න. ගිහිල්ලා පිළිකාකාරක කාලා එනවා. මේකේ බය වෙන්න ඕන දේ මම කියන්නද? බය වෙන්න ඕන දේ? බය වෙන්න ඕන දේ තව චුට්ටක් ඉස්සරහට ගියයි ඈ. මම කියනවා මම කියනවා අද කියලාමයි යවන්නේ. අද සමහරට ගෙදර ගිහලා ගෙදරින්ම කන්න හිතේ යන ගමන්. දැන් මුරුක්කු බොහෝ ඒවට දානවා අජිනමොටෝ. ටිප්ද මොකද්ද මන් දන්නේ මොන මගුලක්ද කන්නේ. මම බලාගෙන මේ Facebook එකේ සමහරුන් දානවා ඉතින් පෝස්ට් දානවා. ටිප් තමයි මගේ තාම ප්‍රියතම කෙල්ලෝ හරි කැමතිනේ හුරතල් වෙන්න. Facebook එකේ අපේ හුරතල් බෝල Facebook එකේ. එළියට ගියම බලන්න ඕන මුංග. ඉතින් අනිත් ඒකට හුරතල් කියලා පේන්න ඉතින් ලෝකේ තියෙන ගොම්ම පෝස්ට් ටික දානවා සමහර වෙලාවට. මට ටිප් එක අරන් දෙන්න පුළුවන් පෙම්මතෙක් නැද්ද? ඕන් දානේවා. එතකොට මේක දකින්න එක උඹලා මේවා දකිද්දිවත් තේරුම් ගන්නilla මුන් බඩජාරී කියලා. මුංග බැන්දෝ ටිප් වලට වියදම් කරලා උඹලට අන්තිමට හිඟා ගන්න වෙන්නේ. මොකද හිඟන්නා ගෑනට ටිප් අරන් දුන්නා. බඩජාරී. ඉතින් බඩජාරිකමට කකා ඉන්නවා මේ අහගන්න. රෙස්ටොරන්ට් වල තියෙන ඕවා. ඔය එළියෙන් කන්න මේ බැරිම වුණොත් කන්න. ඒ කියන්නේ මොනව හරි කරගන්න දෙයක් ඇතිම නැති වුණොත් කන්න මිස බඩජාරිකමට කන්න යන්න එපා. දැන් ලොකු නම් තියෙන කඩවල වලත් ඕක තමයි කතන්දරේ. ලොකු නම් ඔය තියෙන්නේ. අරක මේකක තියෙනව නේද? මම නම් කියන්නේ නැහැ. ඉතින් හරි නැහැනේ. කවුද දන්නේ කාගේ හරි තාත්තෙක් අම්මෙක් සහෝදරයෙක් වැඩ කරනවද කියලා ඒ වගේ. ඒත් හරිනම් මම කියන්න ඕන. චිකන් රසයි කියලා ඇඟිලිත් උරා කනවා. ඒ වගේ සමහරට බදින තෙල් හයිඩ්‍රජනීකృత තෙල් තියෙන්නේ. හරිද? හයිඩ්‍රජනීකృత තෙල් කියන්නේ මේ සාමාන්‍ය තෙල් වලට සාමාන්‍ය ගන්න තෙල් වර්ගයක් තියෙන අරගෙන හයිඩ්‍රජන් යවලා මේවා තව අර බන්ධන කඩලා හයි කරනවා.
එතන මොකද වෙන්නේ? හයිඩ්‍රජනීකృత තෙල් කියන්නේ උග්‍ර පිළිකාකාරකයක්. දැන් ඔය සමහර අය මේ අර ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කියලා තියෙන්නේ. අර අල තීරු කපලා ඒවා එලට අල පෙති මේවා කල් තියාගෙන මුඩු ගඳ එන්නේ නැති වෙන්න බදින්නේ ඔය හයිඩ්‍රජනීකృత තෙල් වල දාලා. මුඩු ගඳ එන්නේ නැති වෙන්න. ඔය මහ ලොකු මේ ආයතන වලත් දෙකම තමයි වෙන්නේ. ඉතින් මොකුත් නැහැ ගිහලා සෙල්ෆිස් දානවා. සෙල්ෆිත් දානවා. සෙල්ෆි දාන කට උල් කළා අපි පිළිකා හදා ගන්නවා. එහෙම දාන්න. කැප්ෂන් එකට එහෙම දාන්න. feeling fun with කීප දෙනෙක් පිළිකා හදා ගන්න ඇවිත් වී ලැජ්ජ වෙන්න ඕන. දැන් අපිටත් ඔය සමහර වෙලාවට යන්න වෙනවා. හැබැයි ඊටාම අඩුවෙන් තමයි තෝරලා බේරලා තමයි කැම ටික ගන්නෙ. තෝරලා බේරලා ගන්නෙ. ඔය තියෙනවා මීට් ප්‍රොසෙසින් කියලා එකක්. ඒ කියන්නේ මස් සකසනවා. රතු මස් රතු ඉන්නේ ඉන්නවා. රතු පාට මස් කියලා එහෙම තියෙනවා. ඕවා සකසනවා. දැන් ඔය හැම්, බේකන් කීකේ තියෙන්නේ? සොසේජස් හම්මට උඩු. දැන් අම්මම තමයි උදේට කියන්නේ පුතේ අද කෑම නෑ සොසේජ් බන් එකක් ගන්න. දැන් අදත් එහෙම කියලා අම්මලට ගිහලා කියන්න මේ අම්මලා දන්නේ නෑනේ. පව්. දන්නවනම් ඔයාලට කන්න කියන්නේ පිස්සුද අම්මලා ඕවා දන්නවනම් පැත්තකට ගන්නෑ. දෙමාපියෝ දන්නේ මේක. හරිනම් මම මේක දෙමාපිය රැසීම දවසේ කියන්න ඕන. ඊටාලෝ ඊළඟ දෙමාපිය රැසීම දවසේ කියනවා. බඩගින්න ඉන්න වෙන්නේ ඊට පස්සේ නා. sausages, meatballs ඔක්කොම මේ මීට් ප්‍රොසෙස් කරපු ඒවා. විශේෂයෙන් සකසන ලද ඒවා. ඕ වගේ දින පුතේ සෝඩියම් නයිට්‍රේට්, සෝඩියම් නයිට්‍රයිට් වගේ උග්‍ර පිළිකාකාරක. ඔයදර මතක තියාගන්න ඔක්ස්ෆර්ඩ් මේ යුනිවර්සිටි එකෙන් කළා සමීක්ෂණයක්. ඔක්ස්ෆර්ඩ් යුනිවර්සිටි එකෙන් කරපු සමීක්ෂණයකදී ඒගොල්ලෝ හොයාගත්තා ලෝකෙම රැන්ඩම්ලි සිලෙක්ටඩ් ක්‍රවුඩ් එකක් ගත්තේ. මේ අහඹු ලෙස සිලෙක්ට් කරලා මිලියන භාගයක් යොදාගෙන පරීක්ෂණයක් කළා. සමීක්ෂණයක අපු දක්ත තමයි අවුරුදු 60 නෙමෙයි 60 දශකයේ ඉඳන් මෙහා ඉපදෙච්ච සියලු පිරිමින් ඔය දත්තගත්තු සෙට් එක ඇතුලේ ඒ පිරිමින්ගෙන් හැම 18 දෙනෙක්ටම එක්කෙනෙක් මට මතක හැටියට හැම 18 දෙනෙකුටම එක්කෙනෙක්ට මේ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව පිළිකා තත්ත්ව තියෙනවා. බය වෙන්න. හිජි නෙමෙයි. හැම 15කටම එක්කෙනෙක් ගැහණු අයගේ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිතව පිළිකා තියෙනවා. ඔන්න වැඩි. ඒගොල්ලෝ කියනවා සාමාන්‍ය කෑම කනවා වගේ නෙමෙලු. දැන් ඒතකොට මස් කන්න හම්බෙන්නේ නැද්ද අපිට මස් මාළු? මන් දන්නේ දැන් එක එක්කෙනාගේ රුචිය තියෙනවනේ. සමහර අය මස් මාංශ අනුභවය කරනවා, සමහර අය කරන්නේ නැහැ. මම ඒක නෙමෙයි කතා කරන්න යන්නේ. ඒතකොට මේ ප්‍රොසෙස් කරපු ඒවා කන්න නැතුව හරිද? ප්‍රොසෙස් කරපු ඒවා කන්න නැතුව මේ මස් මාළු කන අය සාමාන්‍ය තියෙන මස් මාළු තමයි කන්න ඕන. විශේෂයෙන් සකසන ලද ඒවා නෙමෙයි. අර සමීක්ෂණයම හොයාගෙන තියෙනවා මේ සකසන ලද ඒවා කාපුවාම සාමාන්‍ය ආයු කාලේ දැන් හිතන්නකෝ ඔයාලා සාමාන්‍ය කෙනෙක්ට තියෙනවා කියලා පිළිකාවක් හැදෙන්න අවදානමක් ඒ අවදානම 5 ගුණයකින් වැඩි වෙනවලු. මේක ඇත්තටම හරියට අහලා අවංකව මේ කල්පනා කරලා බැලුවොත් සොසේජ් එකට අතවත් තියන්නේ. ඇයි මොන වහකොටක්ද මේ අපි කන්නේ බලන් යනකොට. හරිද? ඊළඟට ඔය මේ තව දැන් මේ කට්ටිය දැන් කොකා කෝලා ඔක්කොම ඔය සෙට් එකේම තමයි ඈ. හරිද? ඔය සෝඩා යදු මේ බීම වර්ග. එරගෙන කියලා එන්නේ ඒවා. ඊළඟට මිල්ක් ෂේක් කියලා තියෙන ඒවා. ඊළඟට විශේෂයෙන් දැන් ඔය සමහර අය දැන් ඔය මේ මහත් වෙනවා කියලා ඩයට් බීම ගන්නවනේ. ඩයට් කෝක් හරි ඔන්නෝම තියනවා දැන්. නේ? ඒ වගේ දැන් ඇත්ත දැන් සාමාන්‍ය සීනි වර්ග නෑ. සාමාන්‍ය මේ සැකරයිඩ් ගණයට වැටෙන ඒවා ඒ කියන්නේ මේ කාබෝහයිඩ්‍රේට් ගණයට වැටෙන ඒවා නෑ. හැබැයි ඔය තියෙනවා මේ මට මතකයි ඇස්පාර්ටේම්. ඒක සමහර අය ඇස්පාර්ටමේ කියලාත් කියවනවා. ඇස්පාර්ටේම්. ඇස්පාර්ටමේ කියලාත් කියන සමහර අය. මේක මේ සාමාන්‍ය සීනි වගේ 100 ගුණයකින් පැණි රහයි. මේක තමයි දාන්නේ ගොඩක් වලට මේ එන්න මොනවද පැණි රහ එන්න.
උග්‍ර පිළිකාකාරකයක්. දැන් මහත් වෙන්නේ නැහැ කියලා හිතාගෙන අරක බීලා පිළිකාවෙන් මැරෙන්න වෙන්නේ. මේවා දන්නේ මිනිස්සු දෙයියනේ ඔයාලවත් කියලා දෙන්න. දැන් ඔය සුදු සීනි ගෙවල් වල රතු සීනි නෙමෙයි සුදු සීනි හොඳයි කියලා කියනවා සමහර අය. පිරිසිදුයි කියලා. රතු සීනි සමයි සාමාන්‍යයෙන් ඒක මේ දැන් සීනි කර්මාන්තශාලාවේ මුලින්ම නිපද වෙන්නේ. සුදු සීනි බවට පත් කරන්නේ මිනිස්සු අන්දලා කරන්නේ. මිනිස්සු හරි ඉක්මනට ඇඳෙනවනේ. දැන් සමහර අය මේ සුදු බිත්තරේ අඩු ගාණක් දීලා ගන්නවා රතු බිත්තරේ වැඩි ගාණක් දීලා ගන්නවා. ගුණෙන් වැඩි කියලා. යකෝ දෙකම කිකිලියෝ දාන්නේ. එකම පෝෂ්‍ය ගුණේ තියෙන්නේ. අඩු ගාණට නම් දෙන්නේ සුදු බිත්තරේ නම් සුදු බිත්තරේ ගන්න. මිනිස්සු ඇඳෙනවා. ඒ වගේ සුදු සීනි කේස් එක. රතු සීනි වල තියෙන ඇතැම් පෝෂක ඉවත් කරනවා විශාල රසායනික ක්‍රියාවලියක් කරහා. එහෙමයි සුදු සීනි හදන්නේ. ඒ ක්‍රියාවලිය ඇතුළේදී නිපද වෙන දේවල් සමහර අතුරුඵල සමහර හානිකර ද්‍රව්‍ය ඇඩ් කරන දේවල් ඔක්කොමත් එක්ක එනකොට සුදු සීනි පිළිකා ජනකයි. පිළිකා ජනකයි. ඒ නිසා ගෙවල් වල සුදු සීනි නම් පාවිච්චි කරන්නේ රතු සීනි වලට මාරු වෙන්න කියන්නේ. ඊළඟට සමහර පිටිකිරි වර්ග බොණ්ඩ නෙමේ කටේ තියන්න එපා. කටේවත් තියන්න වටින්නේ නැහැ. ඊළඟට ඔය පාරවල් අයිනේ තියාගෙන ඉන්නේ එක්කෝ ඔය දැන් ඔය සමහර ඉස්පිරිතාල අයිනේ එහෙම දැන් අර ලෙඩ්ඩුන්ට අරගෙන යන්න අපේ අය ගෙනියනවනේ. ලෙඩ්ඩුන්ට අරගෙන යන්න. ඇපල් මිදි දොඩම් මේ චීනෙන් ගෙන්නන ඒවා වගේක් තියෙන්නේ. ළමයි ඔය චීනෙන් ගෙන්නන බහුතරයකගේ පුදුමාකාර අහිතකර කෙමිකල් තොගයක් තියෙනවා මේ ප්‍රිසර්වේටිව්ස්. ඒ කියන්නේ මේ අර මේ සුරක්ෂිතව නෙමෙයි මේ කල් තියාගන්න දාන්නේ. ආහාර මේ කල් තබා ගන්න මේ පළතුරු නරක් නොවී තියාගන්න මේගොල්ලෝ ඇඩ් කරනවනේ දේවල් අතිශය හානිදායකයි. ඊළඟට ඔය චීනේ සමහර පැති තියනවලු මේ සෑහෙන මේ පරිසර දූෂණය අධිකයි. ඒ පැති වල තමයි මේවා හැදෙන්නේ. ඊළඟට ඒවට දාන මේ කෘමිනාශක වර්ග මේ හැම එකම නිසා මාර වහතොගයක් එන්නේ. දැන් අනිත් එක නම විශේෂයෙන් ඔය ඇපල් මේ ළඟදී සමීක්ෂණයක් කළා තිනවා තාම මේවාදී පරීක්ෂණ මට්ටමේ තියෙනවනේ. මේ විද්‍යාඥයෝ විශ්වාස කරනවා මේ ඇපල් ගහෙන් විෂ උරනවා කියලා. පොළොවේ. විෂ උරලා මේ විෂ ගබඩා ඔය ආසනික් වගේ තියෙන බැරලෝහ ආයන මේවා ගබඩා කරනවා කියලා කියන්නේ ගෙඩිවල. කෙලලා වරෙන්කෝ ඒකක් තමයි නිව්ටන්ගේ ඔළුවට වැටුනේ. පැණියෙන්න. හරි? ඒ කියන්නේ ඇපල් ගෙඩි විෂ එකතු කරනවා කියලා සංකල්පයක් තියෙනවා විද්‍යාඥයන්ගේ. ඒ නිසා ඇපල් නොකාම ඉන්න තරමට හොඳයි. දැන් බලනකොට අපිට කණ්ඩ දෙයක් ඉතුරු වෙන්නේ මේ වත්තේ පිටියේ හැදෙන ටික. ඒකයි ඔය කියන්නේ ගෙවතු වල පුළුවන් තරම් වගා කරන්න. ඊළඟට සෞඛ්‍ය සම්පන්නව නිපද දැන් අපේ රටේ ඇත්තටම දෙයියන්ගේ පිටින් මේ පස් තියෙනවා නේද? දැන් වැලි කතරකුත් නෙමෙයිනේ අපේ. වතුර තියෙනවා. ඔය දැන් ඔය සමහර දැන් ඔය ගන්නෝරු එහෙම මම දැකලා තියෙනවා. අර ගොවිජනේකේ ඒ හදන එළවලු ඒ ෆ්‍රෙෂ් පිටම විකුණනවා. දැන් මම දැකලා තියෙනවා සමහර මේ මහා ලොකු මේ කියන්නේ මගේ අම්මේ ඇඩ් එකේ පෙන්වන්නේ ගොවිපලට ගිහින් ගොවියොත් එක්කම කපාගෙන ලොරියට දාලා එනවා වගේ. අපිටත් හිතෙනවා යකෝ ගියාම ගොවියොත් එක්කම කපාගෙන එළවලු ගෙන හැකි කියලා ගෙදර. පෙන්වන්නේ එහෙම. ගිහිල්ලා බලන්න අඩුම ගිහිල්ලා බලන්න කවදා හරි තිබ්බද කියලා මේ හොඳ දියුල් ගෙඩි ටිකක්. හැම එකම පුස්. ඔය සමහර ඒවා මම දකිනවා. තැලිච්ච එළවලු සමහර ලාවට. ඒ නිසා මේ කනතරමක් කන්නේ මේ පිළිකා ජනක. ඊළඟට සුප් කැට. දැන් අද කාලේ ගෑනුන්ට උයන්න බෑනේ බහුතරයකට. උයන්න බෑ. ඇයි? පිරිමි කරන වැඩ කරන්න ගිහින් දැන් ගෑනු පිරිමි කියලා යකෝ මේකේ ලිංග ભેදයක් එන්නේ ඇයි? ලිංග ભેදයක් එන්නේ උන් දෙගොල්ලගෙන් එකෙකුට කරන්න පුළුවන් ඒවා මේ සමහර එකෙකුට බෑ අනිත් එකාට කරන්න පුළුවන් ඒවා සමහර එකෙකුට බෑ. ඇනටොමිකලි වෙනස්. රතු රුධිරාණු සාන්ද්‍රණයෙන් පවා වෙනස්. ගැහණු විදිහට ඉන්න ඕනේ, පිරිමි විදිහට ඉන්න ඕනේ. මම හැමදාම කියනවානේ මේවා කියවම කාන්තා සංගම් වල එන්නේ හැරි පොටර් වගේ. අපිට ගහන්න ඉන්නේ. ඉතින් හොඳ කොන්ද පණ තියෙන පිරිමි ටිකක් හිටියන ස්වාමි පුරුෂයෝ ටිකක් හිටියන මුන් ටික පාලනය කරනවා. ඉතින් ගෙවල් වල ඉන්නේ වුණොත් ඒ වගේ අම්බරුව වෙන්නේ නැති. මම දන්නේ අපේ ගෑනු නම් ගෑනු විදිහට ඉන්නවා. තේරෙනවද? ගෑනුට උයා ගන්න පියා ගන්න පුළුවන් වෙන්න ඕන. පිරිමින්ට පුළුවන් වෙන්න ඕන. පිරිමිත් උයනවා. ඒක වෙනම එකක්. තමන්ගේ වැඩේ තමන් කරන්න ඕන ඉස්සල්ලා. දැන් පිරිමි
ඒගොල්ලෝනේ ගෙදරට බත සරි කරන්නේ ඒගොල්ලෝ. හරි? ඒතර ගෑනු කෙනාට පුළුවන් දරුවා බලා ගන්න පුළුවන් වෙන්න ඕන. දරුවෙකුට කිරි ටික හරියට දී ගන්න පුළුවන් වෙන්න ඕන. උයා ගන්න පුළුවන් වෙන්න ඕන. දැන් ගෑනුන්ට උයා ගන්න ඇයි පිරිමි කරන වැඩ උන් කරන්න අරගෙන. ඉතින් ගෙවල් වල නැහැ. ගෙටේ බිල බලපුවම මිනිහා ඉන්නවා අතු ගගා. ගෑණි එනකන්. ඔක්කොම මාරු වෙලා තියෙනවා. උයා ගන්න බැරි ගෑණිට ඊළඟට ඉතිරි වෙන එකම පිළිසරණ තමයි සුප් කැටි. ඉතින් පරිප්පු හොද්දක් වෙලා බලනවා කටේ තියන්න බෑ. වමනේ මල්ල වගේ පරිප්පු හොද්ද. දැන් මේක කන්න බෑනේ. සුප් කැටයක් දානවා රහ වෙනවා. සර්ප්‍රයිස්. ඒ සර්ප්‍රයිස් කරන විදිහ. අම්මට සිරි වෙන සර්ප්‍රයිස්. ඇත්තටම පුතේ පරිප්පු ටිකකට චූ කරලා තම්බලා ගත්තත් සුප් කැටේ දැම්මහම පොඩි රහක් එනවා. උයා ගන්න බැරි උන්ට දැන් තියෙන එකම එල්ලෙන්න තියෙන වැල සුප් කැටේ. ඉතින් දාලා දෙනවා ගෙවල් වල සර්ප්‍රයිස් කරන්න කියලා. ළමයාට තමන්ම තමයි පිළිකාව දෙන්නේ. දරුවට පිළිකාව හැදුනට පස්සේ ගෑණි සර්ප්‍රයිස් වෙනවා. ළමයින්ට කලින් අම්මා සර්ප්‍රයිස් වෙලා. මේ ඇයි මෙහෙම මෝඩ වැඩ කරන්න කියලා හිතා ගන්න බෑ. ඔය ගෙවල් වල ඉන්න අම්මට තාත්තට අද ගිහිල්ලා කෑ ගහන්න එපා ඔයාලා. මේ පන්තියේ ඉන්න කෙල්ලෝ උඹලා උයන්න පුළුවන් වෙන්න ඕන. මේ විභාග ඉවර කරලා ගෑනුන්ට අයිති වැඩ ටිකක් තියෙනවා. පිරිමි වැඩ කරන්න කලින් කරන්න ඕනම නම් කරන්න. ඒක හොට බිම යන ගන්න පස්සේනේ. ගෑනුන්ට කරන්න තියෙන වැඩ ටික ඉස්සලා ඉගෙන ගනින්න. රෙද්දක් පෙරෙන්ලා හොදා ගන්න බෑ. මේ හාල් ටික ගරා ගන්න බෑ. ඇයි ගරන්න බැරි හින්දා දැන් කම්පැනි කාර්යොත් ඒකම තමයි අල්ලගන්නේ. හාල් ගරන්න බැරි ගෑනු වෙනුවෙන් ගරපු හාල් වෙනම තියෙනවා. මේ ඒ ගෑනුන්ගේ නියම වීක් පොයින්ට් අල්ලගෙන තියෙන්නේ. ඊට පස්සේ දැන් පොල් ගා ගන්න බැරි එකෙක් වෙනුවෙන් පිටිකල පොල් කිරි වෙනම තියෙනවා. අම්මට සිරි ට්‍රස් කැඩුවා දැම්මා පිළිකාව. ඊට පස්සේ ඉන්නවා මාරගම. සර්ප්‍රයිස් වෙලා. කුළුබඩු දැන් මේ ලෝකෙට හොඳටම කුළුබඩු යන රටේ ඉඳන් තමයි සුප් කැටේ දාන්නේ. ගෑනුන්ට වෙච්ච දේ. ඉතින් ඒ හින්දා මේවා දැන් මේ සුප් එක හදා ගන්න බෑනේ සුප් කැටේ නැතුව. දැන් වෙනදා ගෙවල් එළවලු ටික තම්බගෙන හරියට ලුණු ඇඹුල් ටික දාලා ගත්තාම සුප් එක හරි රහයි. දැන් කැඳනේ සුප් එක කියන්නේ සුද්දානේ දුන්නේ සුප් කියලා නම. අපේ කාලේ හැදුවේ කැඳනේ කැඳ එක කියන්නේ. ඉතින් ඒකට දැන් අපේ අම්මා හදන කැඳ එකේ සුවඳ මට තාම ඒක මතක් වෙදි දැනෙනවා. ඒ හින්දා මේ ඔය ගෙවල් වල ඉන්නවා නම් උයා ගන්න බැරි අය ගමේ යන්න කියන්නේ. තාම අර වයසක ආච්චිලා ඉන්නවා නම් වයසක ආච්චිලා දන්නවා හොද්දේ පදම හොද්දට දාන්න ඕන ලුණු ටික. අනේ ඒ ගණු මනසෝ දන්නවා යන්න කියන්න ගම්වලට. සතියක් එහෙ ගිහින් නැවතිලා ඉඳලා ඉගෙනගෙනවත් එන්න කියපල්ලා. මේ පිළිකා කකා ඉන්නේ නැතු. පිළිකා කනවා. දැන් අර මේ ළඟදී මේ කොහෙද මන් දන්නේ ඉස්පිරිතාලෙකත් ගහලලු කතුරු මුරුංගා වලින් පිළිකා ඇති වෙයි කියලා. මේ සුප් කැට මේ සුදු සීනි වලින් මෙහෙ අර ඩයට් බීම වලින් එහෙන් ප්‍රොසෙස් කරපු මස් වලින් මෙහෙ පිළිකා හැදෙන ඔක්කොම කකා කතුරු මුරුංගා අල්ලගෙන. ඇත්තටම උන්මත්තක જાතියක්. කතුරු මුරුංගා වලින් අතර ඔය අප්ටෝසිස් කියලා තියෙනවා. ඒක වැඩි කරනවා. ඒ කියන්නේ දැන් ඔය දුර්වල සෛල භක්ෂණය කිරීම වැඩි කරනවා කියලා මේ ළඟදී හොයාගෙන තිනවා. කතුරු මුරුංගා වලින්. ඒතකොට මේ සෛල විසින් අනිත් සෛල භක්ෂණය කරාට පස්සේ හිග සෛල නිෂ්පාදනය වැඩි වෙනවනේ. ඒතකොට සෛල වල නිෂ්පාදන වේගය වැඩි වෙනවා. ඒක තමයි මේ අල්ලගෙන තින්නේ අර දැන් මේ ටියුමර් එකක් ග්‍රෝ වෙන්න පුළුවන් කියලා කතුරු මුරුංගා වල. ග්‍රෝ වීම කෙසේ වෙතත් ටියුමර් සෙල් එක හැදිච්ච ගමන් අර කතුරු මුරුංගා වල ක්‍රියාකාරීත්වය නිසා භක්ෂක සෛල වෙල්ලා මේ ටියුමර් සෙල් එක මරන්න ඉඩ තියෙනවා ගොඩක්. ඒ නිසා මේ පරණ මිනිස්සුන්ගේ පරණ දැනුම අව탁සේරු කරන්න එපා කියන්නේ. විද්‍යාව කියලා අල්ලගෙන ණයාගේ වැරදි පැත්තෙන් අල්ලගෙන පිළිකා කකා දරුවන්ට කව සර්ප්‍රයිස් වෙවි මාහර්ගම දුවදුව මේ විනාශ වෙවි අර පරණ දැනුමට අභියෝග කරනවා. අපේ රටේ ඉන්නේ නොම්මරේකේ මෙන්න මේ වගේ මහා මේ අර වහල් මානසිකත්වයකින් පෙළෙන තමන්ගේ සාම්ප්‍රදායික දැනුම අභියෝග කර අපේ රටේ අර තිබ්බනේ ලස්සන නේද
කෑම බීම රටාවගේ ඒවට අභියෝග කර කර අර මේ දැන් තියෙන කහකඩ උලා කකා පිළිකා හදාගෙන 40න් 50න් බල්බ් එක ගහලා යන මහා සීනි බෝල ලන්සි පැපොල් ටොම් ජර්සි ජීවිත අර සාම්ප්‍රදායික දැනුමට අභියෝග කරන මැල්ලුම පලාකොලේ අම්මා දැන් ඒව බෑ මේ අපේ පන්තියේ කෙල්ල හැමෝම වෙන්නේ නැහැ මිනිහටත් වහ කවලා ළමයින්ටත් වහ කවාගෙන තමනුත් වහ කාලා සර්ප්‍රයිස් ඒ නිසා මේ අනිත් ඒවා මත දැන් මේ පවුල් මේ දරුවන් හැම කෙනෙක්ගේම පවුලක ඇහුවොත් පිළිකාවෙන් මැරිච්ච කවුරු හරි ඉන්නවද කියලා එක්කෙනෙක් හරි ඉන්නවා. ඒ හින්දා දැවෙන ප්‍රශ්නයක් දැන් ලංකාවේ පිළිකා රෝගීන්ගේ ගාන 23000 ගාණක් දක්වා ඉක්මවා ගිහින් තියෙනවා. හරි මේ අවුරුද්දේ කොහෙද? මේ තියෙනවා ඉන්ටර්නෙට් එකෙන් බලන්නකො මේ දත්ත තියෙනවා. හැම දවසකම 30 ගාණක අවදානමක් තියෙනවා. හරි ලෝකේ හැම මිනිත්තු දෙකකටම මරක්ද කොහෙද? ඔව් මිනිත්තු දෙකකටම මරක්ද කොහෙද? 14 දෙනෙක් මිය යනවා. පිළිකා නිසා. පිළිකා නිසා. දැන් අපේ රට ඇත්තටම මේ සාමාන්‍ය හොඳ ස්වයංපෝෂිත රටක් නේ. ඉතින් මේක ඇතුලේ වගා කරලා මේක ඇතුලේ කාලා බීලා හැමදේම මේක ඇතුලේ කරගන්න පුළුවන් එකේ වහ කාලා මැරිලා යනවා. අපරාධේ. ඒ නිසා මේ පාඩම ඔය දරුවෝ ජීවිතයට බද්ධ කරගන්න බලන්න. හරි මේක නිකම්ම නිකන් ටොපික් එකක් කරගන්න නැතුව. හරි රයිට් ලියාගමුකෝ අපි මුලින් ඉගෙන ගත්ත ටික.